අයිබෝවන් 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 ආයුෂ වැඩි වෙන්නා වූ ඒ වගේම ආර්ථික සමෘද්ධිය වැඩි වෙන්නා වූ සුබ දවසකට සුභාසින්සන එකතු කරමින් අද දවසේදී මගේ වැඩසටහන ආරම්භ කරනවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොටසක් කියලා කියන්නේ ඔබ සමාගමේ ඔබ මිලදී ගත්ත කොටසක් කියලා කියන්නේ ඔබ සතු අයිතියක් විකුණන්නට හරි මිලදී ගන්නට හරි තබා ගන්නට හරි ඔබ මේ කරුණු ගැන අවබෝධයක් තබා ගන්න. ඉතින් මේක වැදගත් වීඩියෝ එකක් වේවි කියලා බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක අවසානයේදී ඔබ දෙයක් ගත්තද කියලා පහලින් සඳහන් කරන්න මම කතාවක් කියන්නයි යන්නේ. ඔන්න යහළුවන් තුන්දෙනෙක් ඉන්නවා. අමල්, කමල්, සමන්. තමන්ගේ ජීවිතයේ අධ්‍යාපනය හදාරලා ඊළඟට රැකියාවන් වලට අංශ තුනකට යන තුන්දෙනෙක් තමයි මේ අමල්, කමල්, සමන් කියලා හඳුන්වන්නේ. එතකොට අමල්, අමල් මෙන්න මේ අමල්ට ව්‍යාපාරයක් තියෙනවා. ඔහු ව්‍යාපාරයක් විදිහට අයිස්ක්‍රීම් සමා කම්පැනියක් නැත්තම් අයිස්ක්‍රීම් වෙළඳසැලක් පවත්වගෙන යනවා. එතකොට මේ අමල් අයිස්ක්‍රීම් වෙළඳසැල පවත්වගෙන යනකොට ඇත්තටම දැන් ඔහු ව්‍යාපාරයක් වශයෙන් ඔහුට අවශ්‍ය වෙන ප්‍රාග්ධන වශයෙන් මූලිකව ඒ අයිස්ක්‍රීම් වැඩපොලේ වැඩ කරන මිනිස්සු අවශ්‍ය වෙනවා. ඒ සේවක සේවිකාව ඊළඟට මෙයාට අවශ්‍ය වෙනවා. ඊකට අමුද්‍රව්‍ය රෝ මැටීරියල්ස් අවශ්‍ය වෙනවා. ඉතින් ඒට අමතරව මෙයාට අවශ්‍ය වෙනවා ඒකට ගන්න තවත් ස්ට්‍රෝබෙරි නැත්තම් පළතුරු ආදී දේවල් අවශ්‍ය වෙනවා. ඒවා ඔක්කොම මැටීරියල් රෝ මැටීරියල් විදිහට හඳුන්නමු. ඊළඟට මෙයාට යන්ත්‍ර සූත්‍ර අවශ්‍ය වෙනවා. මේ දේවල් එක්ක මෙයාට දැන් අවශ්‍ය වෙනවා මේක තව ටිකක් වැඩි දියුණු කරන්න. අමලට අවශ්‍ය වෙනවා මේක තව ටිකක් වැඩි දියුණු කරලා තමන්ගේ අයිස්ක්‍රීම් වෙළඳසැල තව ටිකක් විශාල වෙළඳසැලක් බවට පරිවර්තනය කරන්න. ඉතින් මේක විශාල වෙළඳසැලක් බවට පරිවර්තනය කරන්න මෙයාට තියෙන උවමනාවට අනුව මෙයාට ගැටලුවක් තියෙනවා මුදල් පිළිබඳව. ඇත්තටම මෙයාට මුදල් නැහැ මේ වෙළඳ පොලේ මේ දේවල් මේවා කිරීම සඳහා. ඇත්තටම වෙළඳ පොලේ ගනු මේ කියන්නේ අපි කිව්වොත් මේ වෙළඳසැල විශාල කරන්න ප්‍රාග්ධනයක් අවශ්‍යයි මෙයාට. එතකොට මේ ප්‍රාග්ධනයේ අවශ්‍යතාවය සපුරා ගන්න මෙයා කල්පනා කරනවා මම මොකද කරන්න ඕන. ඔව් මෙයාට ක්‍රම තුනක් මතක් වෙනවා. එකක් තමයි මෙයාගේ පෞද්ගලිකව තියෙන මුදල් ටික, ඉතුරු කිරීම් වල තියෙන මුදල් ටික කෙලින්ම මේ වෙළඳසැලේ දියුණුවට යොදවීම. දෙවෙනි එක තමයි බැංකුවකින් ආධාරයක් ගැනීම. තුන්වෙනි එක තමයි මෙයාගේ යාළුවන්ගෙන් මුදල් යොදවීම. එතකොට මෙයාට මතක් වෙනවා මේ පළවෙනියටම තියෙන තමන්ගේ බැංකු පොත්වල තියෙන තමන්ගේ ඉතුරු කිරීම් මුදල් ටික මේ වෙළඳසැලට දැමීම තරමක් දුරට මදි, ප්‍රමාණාත්මකව මදි කියලා හිතලා එයා පළවෙනි යෝජනාව අයින් කළා දානවා. දෙවෙනි යෝජනාව විදියට බැංකුවෙන් ගන්නකොට මෙයාට මතක් වෙනවා බැංකුවල තියෙන අධික පොලියක් එක්ක මේ කොහොමද මේක බිස්නස් එක කරගෙන යන්නේ. ඒකට පොලිය වන්න ඕනේ, වාරිකය වන්න ඕනේ, හරි කරදරයි මේ ව්‍යාපාරෙත් එක. එහෙනම් ඔහු ඒ දෙවෙනි අවස්ථාවත් අමතක කරනවා. නමුත් තුන්වෙනි අවස්ථාව ඔහුට මතක් වෙනවා එයාගේ යාළුවෝ ටික. ඒතකොට යාළුවෝ දෙන්නා සමන්සා කමල් යාළුවෝ දෙන්නා මතක් වෙලා යාළුවෝ දෙන්නා ගිහිල්ලා මුණ ගැහෙනවා. යාළුවෝ දෙන්නා මුණ ගැහිලා කමල්ටයි සමන්ටයි බිස්නස් ප්ලෑන් එකක් ඉදිරිපත් කරනවා. මෙන්න මෙහෙමයි මම බලාපොරොත්තු වෙනවා මගේ වෙළඳසැල තව ටිකක් වැඩි දියුණු කරන්න. දැනට මෙච්චර මට ලාභයක් ලැබෙනවා, මේ වගේ මට ප්‍රාග්ධනයක් තියෙනවා. නමුත් මට මේක දෙවෙනි පෙළට යන්න, දෙවෙනි අදියරයට යන්න මට ඒ තරම් සුදුසු ප්‍රාග්ධනයක් නැහැ. මට ඒ සඳහා උදව් කරනවද? මොකද කරන්නේ? ඕගොල්ලෝ කැමතිද මේකට? ඒ සඳහා ඕගොල්ලෝ මේ මට යම්කිසි ආයෝජනයක් කළොත් මම ඒකේ ප්‍රතිලාභ ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම ලබා දෙන්නම් කියලා ඔන්න බිස්නස් ප්ලෑන් එකක් ඉදිරිපත් කරනවා. ඇග්‍රිමෙන්ට් එකකුත් ගහනවා. කමල් සහ සමනුත් දෙන්නත් මේ ගැන කල්පනා කරනවා. එතකොට කල්පනා කරලා මේ දෙන්න ඩිසයිඩ් කරනවා හොඳ ව්‍යාපාරයක්, බිස්නස් එක හොඳයි, ලාභෙකුත් තියෙනවා, ලොකු ඉල්ලුමකුත් තියෙනවා, ගොඩක් කට්ටිය මෙයාගේ අයිස්ක්‍රීම් ගන්නවා කියලා දන්නවා, පැත්තෙන්ම මේ අයිස්ක්‍රීම් කඩේ ප්‍රසිද්ධයි, විදේශිකයෝ පවා ඒ නගරයට ඇවිල්ලා මෙයාගේ නගරේ පහු කරලා යනකොට මෙයාගේ අයිස්ක්‍රීම් සැලෙන් අයිස්ක්‍රීම් මිලදී ගන්නවා. ඒ හැමදේම මේගොල්ලෝ දන්න නිසා කමලුවේ සමනුවේ ඒ ගැන හිතලා කෙලින්ම කමල් ඔන්න ඔහුගේ මුදලත්, සමන් ඔහුගේ මුදලත් ලබා දෙනවා. මේක ඊතලේ මෙතනට එන්න ඕනේ. හරි, මේ විදිහට මේගොල්ලෝ මුදල් දුන්නට පස්සේ ඔන්න අමල්ගේ ව්‍යාපාරයේ දෙවනි ස්ථානයකට යන්න, නැත්නම් දෙවනි අධියරයකට යන්න හැකියාව ලැබෙනවා. එතකොට මේ දෙවනි අධියරයට යනකොට මේ සමස්ත ව්‍යාපාරයේ කොටස් 100යි කියලා කැත්තොත් එමේ කියන්නේ ප්‍රධාන රවුමෙන්ම නිරූපණය වෙන සමස්ත සමා ව්‍යාපාරයෙන්ම නම් නැත්නම් සමස්ත අයිස්ක්‍රීම් වෙළඳසැලේ අයිතිය නම් ඒකෙන් 60%ක් විතර අමල් සතුවත්, ඊළඟට 120%ක් කමල්ටත්, 120%ක් සමන්ටත් අයිති වෙන විදිහට මෙන්න සමාගමේ අයිතියත් බෙදලා යනවා. මොකද මේගොල්ලෝ දැන් ආයෝජකයෝ වෙලා තියෙනවා. මේගොල්ලෝ බැංක් ණයක් නෙමෙයි දුන්නේ. ණයක් දුන්නොත් නම් අනිවාර්යයෙන්ම මේක ප්‍රතිලාභයක් ලැබෙන්නේ නැහැ නේ. කමල්ටත් සමන්ටත් පොලි මුදලක් ගෙවනවා වමන.
නමුත් අමල්ට ඕනුනේ මේගොල්ලන්ව පාර්ට්නර්ස්ලා කරගන්න නැත්නම් ආයෝජකයෝ කරගන්න. ඒ නිසා කමල්වයි සමන්වයි තමන්ගේ ආයෝජකයෝ බවට පත් කරගත්ත අමල් තමන්ගේ ව්‍යාපාරය මේ විදියට කරගෙන යනවා. ඔහොම කාලයක් යනකොට ඔන්න කමල්ටත් සමන්ටත් ඒ අවශ්‍යතාවයේ හැටියට, කියන්නේ වාරික හැටියට නැත්නම් කාර්තු හැටියට නැත්නම් ඔන්න ඒ අදාළ මාසික හැටියට ඔන්න ප්‍රාග්ධනයක් ලැබෙනවා. දෙන්නටම කමල්ටත් සමන්ටත් දෙන්නටම සතුටුයි. මොකද අමල්ගේ ව්‍යාපාරය දියුණු වෙනවා, තමන්ට මුදලුත් ඇති වෙනවා, තමන්ට මුදලුත් සමාගම හරහා ලැබෙනවා. ඔන්න ඔහොම යනකොට එකපාරක් දවසක් සමන් ඇවිල්ලා කමල්ට කියනවා මෙන්න මෙහෙම කතාවක්. කමල්, ඔය දන්නවද වැඩ? මේ රට යන තත්ත්වය හැටියට හරි අමාරුයි මේ ව්‍යාපාරයක් කරගෙන යන්න. කොහොම අමල් කරගෙන යනවත් දන්නේ නැහැ. මට ආරංචියාව අමල්ට ගොඩක් ණය වෙලා තියෙනවා කියලා. එයා ණය ගෙවා ගන්න බැරුව තමයි මේ ව්‍යාපාරය කරගෙන යන්නේ. මට හිතෙන විදිහට වහාම එයා තව මාසයක් දෙකක් යනකොට බංකොලොත් වේවි. එතකොට අපේ ව්‍යාපාරයට අපි යොදවපු මුදල් ටිකවත් නැති වෙනවා. මෙන්න මේ වගේ දේවල් කතන්දර ටිකක් සමන් කමල්ට කියන්න ගත්තා. සමන් තව දුරටත් කියනවා, වහාම මම නම් කරන්නේ වෙන මුකුත් නෙමෙයි. මේකේ තියෙන සමාගමට මන් දීපු මුදල් ටික මම අරගන්නවා. මට හිතෙන්නේ මේ රටේ තියෙන උද්ධමනය 16.8ක් වගේ වෙලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි, එහෙම පෙට්‍රල් නැහැ, ලංකාවේ ඩොලර් හිඟයක් තියෙනවා. එතකොට අනිවාර්යයෙන්ම මේ ව්‍යාපාරය කරගෙන යන්න විදියක් නැහැ. විදුලි කැප්පාදුවක් ඇති වුණොත් එහෙම. මොකද හේතුව අනිවාර්යයෙන්ම විදුලිය නැතුව ෆ්‍රිජ් වැඩ කරන්නේ නැහැ. අයිස්ක්‍රීම් කොහොමද දිය වෙනවා කමල් කියලා ඔන්න සමන් තේරුම් කරලා දෙනවා. කමල්ට ව්‍යාපාරය පාඩු ලබන්න පුළුවන් කියන කතන්දරයේ අනාගතයේදී. ඉතින් ඔන්න ওই කතාව ඔහොම කිව්වට පස්සේ දැන් දිගට හරහාට කමල්ට ඔළුවට යනවා ටැක්ස් එක වැඩි, කොස්ට් එක වැඩි. මොකද සමන් මේ දේවල් ඔළුවට දාලා තින් කමල්ගේ එන්ඩෙන්ඩ අපි කිව්වොත් එමෙ ඒ සේවකයන්ට පඩිගෙවීම වැඩි, සේවකයෝ අයින් කරන්න සිද්ධ වෙලා මේ හැම දෙයක්ම කමල් දකිනවා. ඔය අතරෙදි සමන් මොකද කරන්නේ? සමන් ඔය කියන දේවල් අතරෙදි කමල්ට මොකද වෙන්නේ? කමල්ට ඔළුවේ අදහස් දෙකක් තියෙනවා. එකක් තමයි එක්කෝ සමන් හදනවා වගේම මේ කම්පැනියේ මෙයාගේ තියෙන අයිතිය විකුණනවාද, එහෙම නැත්නම් නැවත තියන් ඉන්නවද, විකුණනවාද තියන් ඉන්නවද, ඔය දෙක තමයි දැන් සමන්ගේ කමල්ගේ ඔළුවේ වැඩ කරන්නේ සමන්ගේ අදහස් එක්ක. ඉතින් ඔය දෙක ගැන කල්පනා කරනකොට කමල් පොඩ්ඩක් හොඳට හොයලා බලනවා ඇත්තටම මේ වගේ ගැටලුකාරී තත්ත්වයක් තියෙනවද. අමල් එක්ක ඔහු කතා කරනවා. ඒ විතරක් නෙමෙයි මාසිකවත් ඔහුගේ ලැබෙන කොටසත් නොවරදවාම අමල් ගෙනිනවා. එතකොට කමල් තව දුරටත් වෙලදී බලනවා මෙයාට බැංකුවල ගැටලුවක් තියෙනවද, බැංකු මුදල් කොච්චර දුරට ගෙවීමක් කරන්න තියෙනවද, මේ පේදේවල් පිළිබඳව කමල් සොයලා බලනවා. එතකොට සොයලා බලනකොට මෙන්න මෙයාට තුන්වෙනි ඔපචුනිටි එකක් මතුවෙනවා. ඇයි තුන්වෙනි ඔපචුනිටි එකක් මතුවෙන්නේ? හේතුව තමයි සමන් කෙලින්ම තමන්ගේ කොටස් ටික මේ තමන්ගේ අයිතිය විකුණලා එළියට ගියාට පස්සේ, අවුට් වුණාට පස්සේ දැන් ඔන්න මේ සමස්ත රවුමේ තව කොටස් දෙකක් තියෙනවා කියලා කමල්ට මතක් වෙනවා. සමන් දැන්ටමත් එළියට ගිහිල්ලා තියෙන මොකද සමන්ට උද්ධමනය, රටේ ප්‍රශ්න, ඩොලර් හිඟය, මේ හැමදේම සමන්ට ගැටලුවා. එතකොට කමල්ලේ අතරේ බලනවා මේ ව්‍යාපාරය මේ රටේ පවතින තත්ත්වයක් එක්කම දුවන් යන්න පුළුවන්ද? ඇත්තටම අමල්ගේ ව්‍යාපාරයේ කමල්ට අනුව පේනවා කිසි ගැටලුවක් නැතුව තව ඉදිරියටත් යනවා. මිනිස්සු මේක ඉල්ලන ව්‍යාපාරයක්. ඉස්සරහට මාර්තු අප්‍රේල් කියන්නේ දැඩි හිවුරු රශ්මියක් තියෙන කාලයක්. මේ කාලෙදි පාසල් ආරම්භ වුණාට පස්සේ අනිවාර්යයෙන්ම ළමයි පවා, පාසල්වල ළමයි පවා මේ ව්‍යාපාරයට ඇවිල්ලා මේ අයිස්ක්‍රීම් මිලදී ගන්න කටයුතු කරනවා කියලා කමල්ට තේරෙන්න ගන්නවා. ඔන්න මේ හැම දෙයක් එක්කම කමල්ට තුන්වෙනි ඔප්ෂන් එකක් එනවා. ඒ තමයි බයි කිරීම. මොකද්ද බයි කරන්නේ? කමල්ට අර සමන් විකුණලා ගියපු කොටසත් බයි කරනවා. බයි කළා සමන්ට 40% ප්‍රතිශතයක් ව්‍යාපාරය අරගෙන ලාභ ලබනවා. හේතුව ඇයි? හේතුව දිගින් දිගටම මේ අවසාන ප්‍රතිඵලය දිගින් දිගටම සමාගම සුපුරුදු පරිදි කිසිදු ගැටලුවක් නැතුව ගමන් කරා. මෙන්න මේකට හේතුව තමයි අපි එදිනෙදා අහන කටකතා වෙන්න පුළුවන්, නිවුස් වෙන්න පුළුවන්, ඒ අනුව අනිත් අයගේ අදහස් වෙන්න පුළුවන්, මේ හැම දෙයක් මත අපගේ සයිකොලොජික වෙනස් වෙනවා, අපගේ හිතන පතන විදිය වෙනස් වෙනවා. ඒ හිතන පතන විදිය වෙනස් වෙන්න අපි ගන්න ඩිසිෂනුත් හරි අමුතු වෙලා වෙනස් වෙනවා. ඉතින් ඔන්න ඕකේ ඕගොල්ලෝ දන්නවා කමල් මොනවද කරන්න ඕනි. කමල් කළ යුත්තේ වෙන මොකුත් නෙමේ, සමාන් විකුණපු කාර කොටස් ටිකත් මේ සමාගමේ ඉතුරු කොටසත් අරගෙන ලබා ගැනීම කමල් කර යුතුයි. මොකද හේතුව මේ සමාගම ලාභ ලබන සමාගමක්, ඉස්සරහට ලාභ ලබන සමාගමක්. එහෙනම් ඔන්න ඔය කතාවම
අපේ සමාගමක කොටස් වලටත් ආයෝජනය කරන්න බැයිද? එහෙම බැරිද? මං අහන්නේ ඒකයි. අනිවාර්යයෙන්ම ඔබ කොටස් වලින්ද පොලේ මුදල් ආයෝජනය කරනවා නම් කොටස් වලින්ද පොලේ මුදල් ආයෝජනය කරනකොට ඔබ කොටසක් ලබා ගන්නවා කියලා කියන්නේ. මේක නිකන් එහාට මෙහාට යන ඉන්ටැන්ජිබල් දෙයක් නෙමෙයි. මේක ඇත්තටම ඔබ සතු අයිතියක්. ඒ කියන්නේ සමාගමේ අයිතියක් ඔබ නිරූපණය කරන්නේ. ඔබ සමහර විට මේ ABC සමාගමේ එක කොටුවක් වෙන්නේ නැති ඔබ තියෙන. නැත්නම් මේ කොටුවෙනුත් තව 8කට බෙදිලා ඒකින් එන ඉතාමත් සුළු කොටසක් වෙන්නේ නැති ඔබ දඟව තියෙන්නේ. නමුත් ඔබට එහෙම හිතෙන්නේ නැත්තේ ඇයි? ඇයි පළවෙනි උදාහරණේ වගේ මේ ගැන නොසිතෙන්නේ? ඒකට හේතු කාරණා කිහිපයක් තියෙනවා. මුල්ම කාරණේ තමයි මහා සංකීර්ණ දෙයක් විදිහට ඕගොල්ලෝ හිතනවා. මේක පළවෙනිම කාරණේ. අර අමාල්ගේ සමාගම නම් ඇස්පනා අපිට ගමේ එක අමාල්. අමාල්ව හම්බුනට පස්සේ එයාගෙන් බෑන්ක් ෂීට් එක ඉල්ලගෙන අරව මේවා ලෝන්ස් ගෙවන්න පුළුවන්ද? ගමේ ඉන්න මිනිස්සුන්ගේ අහලා බලන්න පුළුවන් අමාල් සේවකයන්ට පඩි ගෙවනවද? මේ කියන කතන්දර ඔක්කොම ටික. නමුත් මේ සමාගම් වලට එහෙම යන්න බෑ. ඒක මහ ලොකු දෙයක්. එන සමාගම් මොනවද ඒකේ ඇතුලේ වෙන්නේ අපි දන්නේ නැහැ. අන්න ඒ වගේ සංකීර්ණ දෙයක් විදිහට ඉන්නව නැහැ. ඕගලන්ට ඇනුවල් රිපෝර්ට්ස් තියෙනවා, ක්වාටර් රිපෝර්ට්ස් තියෙනවා, නිවුස් තියෙනවා, වැලියුබල් සහ දෙයක් ගත හැකි අපි කියනවා හරිම නිවුස්. නැතු මේ කටකතා නෙමෙයි. ඒ නිවුස් වලින් ඕගලන්ට දෙයක් ගන්න පුළුවන්. මේක මහා සංකීර්ණ දෙයක් නෙමෙයි. සමාගමක කොටසක් ඔබ ගත්ත මේ කොටසක් තුල අදාළ සමාගමේ රෙවෙනියු එකෙන් කොච්චරක් නිරූපණය කරන්න පුළුවන්ද? ඒ ගන්න ඔබ ගාව තියෙන එක කොටසක් තුල අදාළ සමාගමේ ලාභෙන් කොච්චරක් ඔබට ලැබෙනවද? ඔබ කල්පනා කරලා බලන්න ඒ සමාගම ඩිවිඩන්ඩ්ස් එකක් ලාභාංශයක් ගෙවනවා නම් ඒ ලාභාංශයෙන් ඔබට කොපමණ ලැබෙනවද? ඒකේ growth එකක් තියෙනවද? growth එකක් තියෙනවනම් ඔබ මේ අතේ තියන් ඉන්නේ මහ වටිනා දෙයක්. ඒතකොට ඔබ මේ සමාගමේ සේවකෙක් නොවේ. ඔබ මේ සමාගමේ අරගෙන තියෙන කොටස්වල අයිතිකාරයෙක්. ඔබ සමාගමක අයිතියක් නිරූපණය කරන්නේ. ඔගොල්ලෝ ඒ විදිහේ thinking side එකක් හදාගන්න. මේක මහා ලොකු ෆැන්ටසියක් නෙමෙයි, මේක ඇත්ත කතාව. අපිට ඒක තේරෙන්නේ නැති අපි අරගෙන තියෙන quantity ප්‍රමාණය හරි අඩු වුණා. ඔයගොල්ලන් සමහර විට top 20 වගේ වුණොත් එහෙම ඔයගොල්ලන්ට ඒ feeling එක දැනේවි. ඉන්වෙස්ටර්ල විතර අලුතෙන් එන ඇයිට ඒ feeling එක දැනේවි. top 20 වගේ වුණොත් මම තමයි සමාගමේ වැඩිම කොටස් හිමි 20 දෙනාගෙන් එක්කිනේ. ඒ සමාගමේ ලොකු අයිතියක් තියෙනවා ඔයගලන්ට. ඔයගලන්ට පුළුවන් ඒ සමාගමේ චන්ද ඇනුවල් මීටින් වල ජෙනරල් මීටින් වලට ගිහිල්ලා ඒ සමාගමේ ගන්න තීන්දුව తీරන වලට වෝටින් එකක් දෙන්න, ඡන්දයක් දෙන්න. ඒ තීන්දුව తీරන වලට කැමැත්ත අකමැත්ත ප්‍රකාශ කරන්න ලොකු අයිතියක් ඒක. නමුත් ඔබ ගත්ත ක්වොන්ටිටි ප්‍රමාණය අඩුයි. ඔබ සමාගමේ නොසලකිය හැකි එක්කෙනෙක් කියලා වගේ හිතාගෙන හිතුවම ඔයගලන්ට ඇත්තටම මේක නිකන් කොටසක් විතරයි. ප්‍රයිස් ඩවුන් වෙද්දි විකුණන්න හිතන කොටසක් විතරයි. එහෙම නොවෙන්න නම් මේක මහා සංකීර්ණ දෙයක් විදිහට හිතන්න එපා. මේක අර පළවෙනි උදාහරණයට සමානව ගලපන්න. දෙවෙනි කාරණේ විදිහට මම දකින්නේ ගොඩක් දෙනෙක් අවබෝධයක් නොගීම. මේ සමාගමේ කොටස් වලඳ පොලේ ඒ පැටර්න් ගැන, ඒ චාර්ට් ගැන, එහෙම නැත්නම් ඒකේ ට්‍රෙන්ඩ් එක ගැන අවබෝධයක් නැහැ. මේ කාලෙදී ඒක හොඳටම පැහැදිලි වෙනවා. අති බහුතරයක් ලොස්පිට විකුණනකොට ඒ කතාව තව තවත් පැහැදිලි වෙනවා. අන්න අවබෝධයක් නොවීම. තුන්වෙනි එක සමාගමක වටිනාකම ගණනය කරන්න බෑ. දැන් අර පළවෙනි උදාහරණෙදි මම කිව්වනේ අමල් ළඟට ගියා, තොරතුරු ටික ගත්තා, බෑන්ක් රිපෝට් බැලුවා, සේවකයන්ට පඩි ගෙවනවා බැලුවා. මේ හැම දෙයක්ම අපිට තොරතුරු ගන්න පුළුවන්කම. නමුත් මේකදී සමාගම වල ඇනුවල් රිපෝර්ට්ස්, ක්වාටර් රිපෝර්ට්ස් වලින් මේ දේවල් කරන්න පුළුවන්. ඔයගලන්ට සෙක්ට් එකේ PE එක, PBV එක අනුව සමාගම ඉන්න තැන බලන්න පුළුවන්. කෑෂ් ෆ්ලෝ එක අනුව පොසිටිව් කෑෂ් ෆ්ලෝ එකක් ජෙනරේට් වෙනවද කියලා බලන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඩිස්කවුන්ටඩ් කෑෂ් ෆ්ලෝ වලින් අපිට අනාගතයේ සමාගමේ දැන් ඉන්ද අන්ඩර් වැලියුද ඕ වැලියුද කියලා අපිට හොයාගන්න පුළුවන්. ඩිවිඩන්ඩ් ඊල්ඩ් එක වැඩි වෙනවද කියලා බලන්න පුළුවන්. කරන්ට් රේෂියෝස් වලින් දැන් ණය ගෙවීමේ හැකියාවක් තියෙනවද? දැන් සමාගමේ වත්කම් වගකීම් අතර අනුපාතය කොහොමද? මේ හැම දෙයක්ම අපිට හිමින් සීරුවේ දැනගන්න පුළුවන්. ශනිකව නෙමෙයි ඔයගොල්ලෝ අලුතෙන් එකතු වෙච්ච අය ඉන්නවනම් විශේෂයෙන්ම මගේ නාලිකාව බලනවා. ඒ ලෙවල් අවසන් කරපු මගේ ආදරණීය සහෝදර සහෝදරියෝ ගොඩක් සතුටුයි. අපේ කාලෙදී අපිට ලැබිච්ච නැති දෙයක්. නමුත් ඕගොල්ලෝ මේ ඒ ලෙවල් ඉවරෙච්ච ගමන්, ඒ ලෙවල් කරලා අවසන් වෙච්ච ගමන් ඒ වගේ තැනකට එනවා කියන්නේ අනාගතේ වොරන් බෆට්ල අපේ ලංකාවෙන් බිහි වෙන්න බැරිද? පුළුවන්, අනිවාර්යයෙන්ම පුළුවන්. මේක හොඳ මාකට් එකේ ඔපචුනිටි එකක් විදිහට දක්වන්නත් පුළුවන්. මේ බෙයා මාකට් එක හතරවෙනි එක තමයි ඉක්මනින් අන්න අය මත තමන්ගේ තීරණේ වෙනස් වෙනවා. තමන්ගේ තීරණේ වෙනස් වෙන්නේ වෙන මුකුත් නැඳ මේ මෙන්න මේ අවබෝධයක් නැතුව. පස්වෙනි කාරණේ ඉවසීම අඩුවීම. ඒකත් තීරණේ වෙන්නේ අවබෝධයක් නැතුව. හිතන්නකෝ ඕගොල්ලන් ගෙදර වාහනයක් තියෙනවා. ඔයාට වාහනයක් තියෙනවා. මේ වාහනය
ඔයා ගත්තේ බොරුවට ඉතින් ලක්ෂ 50ක්දී. එතකොට මේ ලක්ෂ 50ක් දීපු වාහනය දැන් මාකට් එකේ ප්‍රයිස් එක ඕගොල්ලන්ට අමුතුන් හිතන්න දෙයක් නැහැ නේ මාකට් එකේ රෙජිස්ටර් වාහන නැත්නම් අපි කියන්නේ නන් රෙජිස්ටර් වාහන ලංකාවට ගෙන්නන්නේ නැහැ. කියන්නේ එන්නේ නැහැ ලංකාව විදේශයෙන් අනනෙ වෙන්නේ නැහැ. ඒ නිසා ඔබගේ වාහනයට ඔබ දන්නවා වටිනා තියෙන වටිනාකම. කවුරුරැක් කියන්නේ ලක්ෂ 50ට ගත්ත වාහනේ ලක්ෂ 30ට ඉල්ලනවා. ලක්ෂ 30ට ඉල්ලන තර්ක කරනවා මේ දැන් ඉස්සරහට පෙට්‍රලුත් නැති වෙනවා. ඈ ඉස්සරහට මේ තෙල් ගහන්නෙත් කොහොමද වට ගිවා ගන්නෙත් හරි අමාරුයි. මට ඔක ලක්ෂ 30කට දෙන්න ඕ. ඔන්න ඉල්ලනවා. ඔයා දීපු කිලෝමීටර් ගාන ඔයා දන්නවනා. ඒ වෙහිකල් එකේ කන්ඩිෂන් එක ඔයා දන්නවනා. ඔයා කොයිම වෙලාවකවත් මාකට් ප්‍රයිස් එක දන්නවනා. ඔයා වෙහිකල් එක අනිවාර්යයෙන්ම මෝටර් රථයේ අනිවාර්යයෙන්ම ලක්ෂ 50ට අඩුවෙන් නැත්නම් අඩුම තරමේ දැන් තියෙන මාකට් එකට ඊට වැඩියෙන් විකුණනවා මිසක් ලක්ෂ 30කට දෙන්නේ නැහෙනි. ඒ ලක්ෂ 30කට දෙන්නේ නැත්තේ ඇයි? අවබෝධයක් ඔයාට ඒ ගැන තියෙන හින්දා. ඔයාගේ ගේ ඇවිල්ලා කවුරුහරි කුණුකොල්ල ඇටිල්ලෝ දෙන්න පුළුවන්ද? විකුණන්න තියෙන ගයක් වුණත් කුණුකොල්ල ඇටිල්ලෝ දෙන්න පුළුවන්ද? ඔයගොල්ලෝ දෙනවද? නැහෙනේ. ඇයි ඒ? අවබෝධයක් තියෙන හින්දා. නමුත් සමාගම කොටස පහලින් ඉල්ලද්දී සමාගම කොටස අඩුවෙන් ඉල්ලද්දී ප්‍රයිස් ඩවුන් වෙද්දී අවබෝධයක් නැතුව තමන් ගාව තියෙන කොටසේ වටිනාකම දන්නේ නැතුව අනිවාර්යෙන් ඔයගොල්ලෝ සෙල් කරනවා. සෙල් වෙන්න ගන්න එක්කෙනා වැලියුබල් තින්කින් එකක් තියෙන හොඳ ඉන්වෙස්ටර් කෙනෙක් නම් දුර බලන සා කම්පැනි වැලියු එක දාන්න කෙනෙක් නම් මේක තියාගෙන ඉඳි නැත්නම් ඔහුත් ওই වැඩේම කරයි. ඉතින් අවබෝධයක් ඇති කරගන්න. දැනුමෙන් පෝෂණය වෙන මූල්‍ය සාක්ෂරතාව ගැන මේ කොටස් වෙළඳ පොලිස් ගනුදෙනු ආකාරය ගැන අවබෝධයක් කරගන්න. එහෙම වුණොත් අනිවාර්යෙන් ඔබටත් පුළුවන් වෙයි මෙන්න මේ කමල් වගේම තව තවත් මේ ඔපචුනිටි එකේදී බයි කරමින් ඕලන්ට හොඳ රිච් එකක් හොඳ ෆිනෑන්ෂියල් ෆ්‍රීඩම් එකකට පාර කපා ගන්න. එහෙනම් මේ වීඩියෝ එකේදී ගත්ත දේවල් ඔබ සඳහන් කරන්න පහතින් ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආරාධනා කරනවා. වීඩියෝ එක හොඳට ෂෙයා කරන්න කියලා ආරාධනා කරමින් අදට වීඩියෝ වැඩසටහන අවසන් කරනවා. සියලු දෙනාට සුබ දවසක් වේවා. අයබෝවන්.